Digital Geek Show එකට ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඉරජ්ජයි අපි දැක්ක මීට කලින් මේ Caboo කියලා අලුත් බ්‍රෑන්ඩ් එකක් මොකක් හරි පටන් අරන් තියෙනවා. Caboo කියලා ඇප් එකක් ගැන කතා කරලා තියෙනවා. ඉතින් ඔන්න මම try කරා ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවට මොකද්ද මේ ඇප් එක කියලා Chanux Bro YouTube channel එකෙන් කතා කරන්න. ඉතින් පළවෙනි එක තමයි මම මේ ඔයාලගේ කතා ගොඩක් අහලා තිබුණා. ඒ වගේම gossips තිබුණා Caboo ගැන. සහ ඔයාලා වීඩියෝස් කීපයක් කරලා තිබුණා. එතනදී මට පළවෙනි ප්‍රශ්නේ තමයි මේ දැනට ශ්‍රී ලංකාවේ කොළඹ ඇතරම ටැක්සි ඇප් ඉරාජ්‍යය 90ක් විතර තියෙනවා. එතකොට ආයෙත් ඇයි මේ 91 වෙනි ඇප් එක විදිහට ඉරාජ් තෝරගත්තේ ටැක්සි ඇප් එක? පොඩ්ඩක් අපි කතා කරමු. මොකද්ද මේ වෙන්නේ යන්නේ? මේකට මම ඇත්තටම මේක මේ වැඩේ පටන් ගන්න එක හේතුව තමයි මේක මේ ටැක්සි ඇප් එකක් විතරක් නෙමෙයි. මේක ඊට වඩා එහාට ගිය දෙයක්. මේක ටැක්සි කියන දේ ඇත්තටම මේකේ පුංචි පැත්තක් විතරයි. ඊට වඩා මට ඇත්තටම මම ගොඩක් මේ ලංකාවේ හැම නගරෙම මාත් එක්ක තරුණයෝ එකතු වෙලා ඉන්න හින්දා මට හිතුණා මේ ඇප් එකේ මොන හරි ඒගොල්ලන්ට දැන් ගොඩක් වෙලාවට අපි ඇප් එකක් දැම්මොත් අපි මුදල් උපයනවා ඒගොල්ලන්ට සේවාවක් සපයනවා. හැබැයි අපේ ඉන්න ෆෑන්ස්ලට සහ මට හිතුණා ඒගොල්ලන්ටත් ගෙදර ඉඳලා මොන හරි මුදල් උපයන්න විදිහක් හොයන්න ඕනේ කියලා. මේ ඇප් එකේ ඇත්තටම ඒක තමයි වෙන්නේ. මේක ටැක්සි කියන්නේ එක සෙක්ෂන් එකක් විතරයි. අනිත් පැත්තේ ඇත්තටම අපේ ලංකාවේ අපි ගත්තොත් ගාල්ල මාතර ඉඳලා දකුණ අනුරාධපුර පොළොන මේ ඉන්න සියලුම මේ තරුණ තරුණියෝ වගේ channel එකක් බලන තරුණ තරුණියෝ මේගොල්ලන්ට ගෙදර ඉඳගෙන ගොඩක් වෙලාවට ජොබ් එකක් කළා ඊට පස්සේ රස්සාවක් අරගෙන 9 to 5 ජොබ් එකක් කරනවට වඩා අපි වගේ බොහොම නිදහසේ මොකක් හරි ඒගොල්ලන් ගෙදර ප්‍රොඩක්ට් එකක් හදලා ඒගොල්ලන්ට මාකට් කරන්න මේ ඇප් එකට එන්න පුළුවන්. අපි හිතමු ඒගොල්ලන් ටොයි සෙල්ලම් බඩක් හදුවා කියලා. එතකොට අපි හිතමු ඒගොල්ලන් කාඩ් හරි බර්ත්ඩේ කාඩ්ස් හරි මොනවා හරි ඒගොල්ලන්ට පුළුවන් මේකේ ෆොටෝ එක ගහලා ඒ ෆොටෝ එක ඇප් එකට අප්ලෝඩ් කරලා ඊට පස්සේ සමහරට අපි ඒගොල්ලන්ට උදව් කරනවා මේ බ්‍රෑන්ඩින් පැකින් කියන එකට. මොකද අපි දැන් මේ ප්‍රොඩක්ට් මේ ඇප් එක අපි සයින් කරලා තියෙන අපි යනවා මේක ඇමරිකාවටත් අපි දැන් ලෝකෙටම යනවා. හැබැයි දැනට අපි ෆස්ට් ඇමරිකාවත් එක්ක අපි හේන්න අපේ ශ්‍රී ලාංකික එක්කෙනෙක් එක්ක සයින් කරා. දැන් ගොඩක් අර තියෙන ප්‍රශ්නයක් තමයි මෙහි අපිට මේ ප්‍රොඩක්ට්ස් හැදුවට එළියට ගෙනියනකොට ඇත්තටම මේ පැකේජින් සහ බ්‍රෑන්ඩින් වලදී ලොකු ප්‍රශ්න තියෙනවා. අපි මේ ආසියාතික අනිත් රටවල් එක්ක තරඟ කරනකොට ඒ පැත්තෙන් අපි සියලුම අයට මේ ලංකාවේ ඉන්න තරුණයන්ට අපි උදව් කරනවා ඒ බ්‍රෑන්ඩින් පැත්තෙන් මාකට් කරන්නේ කොහොමද ඒ වගේ සියලුම දේවල්. ඒක තමයි මේ වැඩේ මම පටන් ගත්තේ. එතකොට Caboo ඇප් එකේ මේ ටැක්සි පාර්ට් එකෙන් තමයි අපි අතන වැඩේ පටන් ගන්න. එතකොට මේකෙදි ශ්‍රී ලංකාවේ අනිත් ටැක්සි ඇප්ස් වල නැති ෆීචර්ස් කීපයක් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අනිත් එක තමයි මේ මොනවා හරි අපි ප්‍රොඩක්ෂන් සිංහල මිනිස්සු කියන්නේ ප්‍රොඩක්ෂන් වලට ඉස්සර ඉඳන් ජනප්‍රිය ජාතියක්. ඉතින් ඒ ප්‍රොඩක්ෂන් තමන් කරන ප්‍රොඩක්ෂන් එක අපිට සේල් කරන්න පුළුවන්, ඒක පැකේජ් කරන්න පුළුවන්, ඒ වගේම ඕන කෙනාට ඩිලිවර් කරන්නත් දැනට මේන් ෆීචර් එකක් විදිහට Caboo ඇප් එකේ අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ওই ටික තමයි මේන්ලි කතා කරන්න තියෙන්නේ. තව ටිකක් අපි විස්තර කතා කරමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා බලලා. ඔයාගේ Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා Caboo කියලා සර්ච් එකක් දාන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට මේ ඇප් එක බලා ගන්න පුළුවන්. මේ වෙනකොට Android Play Store එකේදී ශ්‍රී ලංකාවේ වැඩියෙන්ම මේ වෙනකොට ඩවුන්ලෝඩ් කරගෙන යන ට්‍රෙන්ඩින් ඇප්ස් වලින් 7 වෙනි ස්ථානය Caboo ඇප් එකට හිමි වෙලා තියෙනවා. මෙන්න මේ වෙලාව වෙනකොට. ඔයාලට තප්පර ගණක් ඇතුළත මේක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාට ඔයාගේ ෆෝන් නම්බර් එක විතරයි මේකට දෙන්න ඕනේ. ඒ වෙලෙම වෙරිෆයි කරන්න SMS එකක් ඇවිල්ලා මේක ඇක්ටිවේට් වෙනවා. ඒ වගේම මේ ඇප් එක පාවිච්චි කරන්න ඔයාට GPS ලොකේෂන් එක අවශ්‍ය වෙනවා. මොකද ඔයාලා දන්නවා මේකේ built-in cab service එකක් තියෙනවා. ඉතින් එතකොට ඔයා ඉන්න ලොකේෂන් එක අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට access කරන්න ඕන වෙන නිසා. ඉතින් සාමාන්‍ය විදිහට ඔයාට මේක ඇතුළට ගිහිල්ලා මේකේ ගොඩක් දේවල් වෙනස් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. languages තුනෙන්ම මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා කිසිම හානියක් නැතු වෙන්න ඔයාට කරදරයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඕනම language එකකින්. මේ වෙනකොට මේකේ තියෙන ඔප්ෂන්ස් වලින් අපිට කැබ් එකක් පාවිච්චි කරන්න පුළුවන් එක තමයි මම දැන් ඩෙමොන්ස්ට්‍රේට් කරන්න ඔයාලට ලෑස්ති වෙන්නේ. විශේෂයෙන්ම ඔයා මේක සිලෙක්ට් කරලා පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ උඩින්ම බයික්ස් තියෙනවා. ඒක මචන් කියලා තමයි Caboo ල හඳුන්වන්නේ. ඒ වගේම ටුක් ටුක්, ජූනියර්, විශේෂයෙන්ම ජූනියර් ලේඩි කැබ් සර්විස් එකක් කාට හරි අවශ්‍යයි නම් විශේෂයෙන්ම තවත් කාන්තාවකට මෙතන ජූනියර් ලේඩි කියලා වෙනම හඳුන්වලා තියෙනවා. ඉතින් මං හිතන්නේ ශ්‍රී ලංකාවේ ඉන්න කාන්තාවන්ටත්
මේකට ජොයින් වෙලා වැඩ කරන්න අවස්ථාව මේකෙන් හම්බෙනවා විතරක් නෙමේ පැසෙන්ජර් කෙනෙක් විදිහට කාන්තාවක් පිරිමි කෙනෙක් එක්ක යන්න බයයි වගේ නම් එහෙම නැත්නම් අකමැති නම් ඉතින් ඔයාලට පුළුවන් මේ ජූනියර් ලේඩි කියන එක සිලෙක්ට් කරන්න. ඒ විතරක් නෙමේ බඩි ලේඩි මේ විදිහට ගියාම කම්ෆි ලේඩි මේ විදිහට මේ පැකේජස් ටික බලපුවම ඔයාලට මේ වෙනස තේරෙනවා ඇති. ඒ වගේම ඔයා වෙහිකල් එකක් රික්වෙස්ට් කරනකොට ඔයාට මේ රයිඩ් නව් කියන එක ප්‍රෙස් කරොත් එවෙලෙම වාහනයක් එනවා. ඒ වගේම කාපූලින් කියන එකට ගියාට පස්සේ තවත් කෙනෙක් එක්ක ෂෙයා කරගෙන ඔයාට යන්න පුළුවන් හැකියාව ලැබෙනවා. හිතන්න යම්කිසි දුරක් එකම මාර්ගයක අඳුරන්නේ නැති එක පවා යන්න මේකේ කාපූලින් ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් එතකොට ඔටෝමැටිකලි ෂෙයා වෙනවා තමන්ගේ මුදල්. තමන්ගේ ෂෙයා එක විතරයි එතකොට අදාළ ගමනට ඔයාට ගෙවන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වගේම වෙනත් කෙනෙකුට වෙහිකල් එකක් බුක් කරලා දෙන්න පුළුවන් හැකියාවත් මේක හරහා ලැබෙනවා සහ ඔයාට අවශ්‍ය නම් ෂෙඩියුල් කරලා තියන්න පුළුවන් බුක් ලේටර් කියන ඔප්ෂන් එක පාවිච්චි කරලා. කැබූ කියන්නේ කපාටම හිතලා පටන් ගත්ත ටැක්සි කම්පැනි නෙමෙයි අවුරුදු 3ක විතර රිසර්ච් එකක්. කැබූ එක අපි ටෙක්නොලොජි කියන්නේ අපි කැබූ එක මාකට් යූස් එකට ගේන්න කලින් අපි අවුරුදු 3ක විතර රිසර්ච් එකක් කළා තමයි මේක ගේන්නේ. ඒ අතරම අපි මේ ඇප් එක මාකට් එකට දෙන්න අපි බැලුවා තාක්ෂණය වැඩි දියුණු කරලා ඒ තාක්ෂණය තුලින් අපේ පාරිභෝගිකයන්ට දෙන්න පුළුවන් උපරිම සහන ලබා දෙන්න එක ඇප් එකක් තුලින්. සෝ කැබූ අද මේ වීඩියෝ එකේ කැබූ ටැක්සි එකක් හැටියට උනත් කැබූ ඇත්තටම ටැක්සි එකක් නෙමෙයි. ජාතික ආර්ථිකය දියුණු කරන තාක්ෂණික වැඩපිළිවෙලක් කියලා කැබූ කියන්න පුළුවන්. සෝ කැබූ අපි ටැක්සි ඇප් එක ගත්තොත් අපි ඇත්තටම අනිත් ඇප් වලින් සෑහෙන වෙනස් වෙනවා. ඒ කියන්නේ කැබූ ඇප් එකේ ලංකාවේ පළමු වරට සහ ලෝකේ ගොඩක් දුරට පළමු වරට ඉන්ට්‍රොඩියුස් කරන ලද ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ඒ වගේම කැබූ එක අපි ගොඩක් තාක්ෂණික මට්ටමින් උසස් කරලා පාරිභෝගිකයන් වැඩි ප්‍රමාණයකට යූස් කරන්න පුළුවන්. ඒ වගේම ටැක්සි රියදුරන් වැඩි ප්‍රමාණයකට යූස් කරන්න පුළුවන්. ඒ ලෙවල් එකට ඒ තාක්ෂණය කැබූ කියන ඒ concept එක තුල දීලා තියෙනවා. so ඒක ඒ අතර අපි options මම හිතන්නේ one by one ඔයා describe කරයි. ඒ වගේම අපි O2 software කියලා ආයතනය තමයි කැබූ එකේ තාක්ෂණික සහකරු. ඉතින් O2 software ගත්තාම අපිට ලංකාව තුල අපේ වැඩ කරන ටීම් එකක් ඉන්නවා 23ක් 24ක වගේ. හරිම educated experienced ඒ වගේ ලොකු ටීම් එකක් කැබූ ඩෙවලොප්මන්ට් එකට වැඩ කරනවා. එතකොට අපිට ශ්‍රී ලංකාවේ වැඩ කරලා පිටරට ගිහින් ඉන්න තාක්ෂණික එක්ස්පර්ට්ලත් ඉන්නවා. ශ්‍රී ලාංකිකයෝ ඒගොල්ලොත් කැබූ මේ ප්ලැට්ෆෝම් එක ඩෙවලොප් කරන්න එහෙනම් සෑහෙන තාක්ෂණික සහායක් අපිට ලබා දෙනවා. දැන් අපි කියමු උදාහරණයකට ගත්තොත් Yahoo වගේ ආයතනයක් තියෙන තැන තමයි කැබූ එකත් අපි තියලා තින්නේ. So security wise, performance wise, capacity wise and then ඒ වගේම අපේ රටේ සල්ලි පිට යවන්න නැති වෙන්න ඒවටත් අපි සෑහෙන වැඩ පිටිවල හදලා තිනවා කැබූ ටැක්සි ඇප් එකක් තුලින්. ඉතින් මං හිතන්නේ දැන් වලට අයිඩියා එකක් ගන්න පුළුවන් මෙච්චර කල් කතා කරපු එක්ස්පීරියන්ස් කරන්න හම්බුනේ නැති Caboo app එක මොන වගේද කියලා. ඔයාලට පුළුවන් ඔයගේ iPhone එකෙන් App Store එකට ගිහිල්ලා Android phone එකෙන් Play Store එකට ගිහිල්ලා Caboo කියලා සර්ච් එකක් දාලා මේක බලන්න. ඒ විතරක් නෙමෙයි Caboo ලගේ social media මේ වෙනකොට තියෙනවා Facebook එක, Instagram එක, YouTube එකකුත් තියෙනවා. තාම නැහැ. YouTube තාම නැහැ. YouTube එකට noise Iraj තියෙනවා. ඉතින් පොඩ්ඩක් මේ social media හරහා ඔයාගේ feedback දුන්නොත් හොඳයි කියලා තමයි මම හිතන්නේ. මොකද මේක ශ්‍රී ලංකාවේම product එකක්. ඔව්. ඇත්තට මේක මගේ ඇප් එකවත් මේ අපේ එකක් වශයෙන් මේක ඕගොල්ලන්ගේ මේ අපි හැමෝගේම ඇප් එකක්. ඉතින් මේකේ ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලන් අපිට මේක ෆීඩ්බැක් එක දෙන්න. ඒ වගේම අපි කොහොමද තව ඉස්සරහට යන්න ඕනේ, මොනවද මේකට ඇඩ් කරන්න ඕනේ කියලා ඔයගොල්ලන් අපිට යට කමෙන්ට් කරලා අපිට තවත් අපිට අයිඩියා දෙන්න. මොකද එතකොට අපි මේක ඔක්කොම එකතු වෙලා එතකොට මට ඇත්තටම ඕනේ අපි තරුණ තරුණයන්ව නැගිට්ටවන්න. කාටවත් හැමදේම ඔයගොල්ලෝ වගේ මතක ගන්න නැතුව මමත් ආසේ අපේ තරුණ තරුණියෝ නැගිටලා වැඩක් කරනවා. ඉතින් අපි මේ එකතු වෙලා මේ වැඩේ කරමු. ඒවගේ මිරජය මං ඔලගේ කැබ ඩිවලපස් ලයික පොඩ්ඩක් කතා කරනකොට මේක ලකිවා මේක හැමතිස්සම අලුත්වෙන අලුත් ෆීචස් හැමතිස්සම මේකට ඇඩ්ඩනවා. ඉතින් ඒ නිසා අපි අප් එක නිකම්ම දාගනින්නට වඩා දවසින් දවස අප්ඩේට් කර අලුත් එක්ස්පීරියන්ස් ගන්න මේක හරහා පුළුවන් වෙනවා. ඉතින් ඒ නිසා එක්ස්පීරියන්ස් එකත් ඉස්සරහට ගන්න පුළුවන්. ඒ සහ Chanux Boy YouTube channel එකෙන් Iraj අයගේ noise channel එකේ Iraj channel එකෙන් මම හිතන්නේ මේ ෆීචර්ස් ගැන ඔයාලට ඉස්සරහට අප්ඩේට්ස් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ස්තුතියි මේ Caboo app එක ගැන අපිට කියන්න අද අපිත් එක්ක එකතු වුණාට. අපි හිතනවා ශ්‍රී ලංකාවේ ප්‍රොඩක්ට් එකක් විදිහට ඔයාලා හැමෝම මේක
ඩවන්ලෝඩ් කරලා පොඩක් චෙක් කරලා බලලා රේට් කරලා කමෙන්ට් කරලා ඉස්සරහට Caboo app එකත් එක්ක එකතු වෙලා ඉඳී කියලා. ඉතින් අදත් සිංගල් ගීක් ෂෝ එකත් එකතු වුණාට ඔයාලා හැමෝටම ඉරාජ් ජයට ගොඩක් ස්තුතියි. Thank you. ඊගාව ගීක් ෂෝ එකෙන් හම්බෙමු. Thank you.